ශ්‍රීම් හනුමතේ නමಃ. සීතා දේවිය සමග වැඩ සිටිනා වූ ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණේ කිරීම තම වගකීම කරගත්තා වුන් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාදය සේවන කිරීම තම වගකීම කරගත් වූ ඒ කාර්යයෙහි අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත් වූ ඒ කාර්යයෙහි අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයෙහි අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාදය සේවනය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයෙහි අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත් වූ ඒ කාර්යයෙහි අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයෙහි අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාදය සේවනය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයෙහි අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත් වූ ඒ කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත් වූ ඒ කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාදය සේවනය කිරීම තම වගකීම කරගත් වූ ඒ කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාදය සේවනය කිරීම තම වගකීම කරගත් වූ ඒ කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත් වූ ඒ කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත් වූ ඒ කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාදය සේවනය කිරීම තම වගකීම කරගත් වූ ඒ කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාදය සේවනය කිරීම තම වගකීම කරගත් වූ ඒ කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාදය සේවනය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාදය සේවනය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාදය සේවනය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි.. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාදය සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාදය සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාදය සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාදය සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දෙවියන් සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත් වූ එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි.. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තුවෝත් එම කාර්යයේ අති දක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි.. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දෙවියන් සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දෙවියන් සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දෙවියන් සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාර කරමි. සීතා දෙවියන් සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දෙවියන් සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දෙවියන් සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යය අතිදස්සෝත් දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දෙවියන් සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යයෙහි අතිදස්සෝත් දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යයෙහි අතිදස්සෝත් දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යයෙහි අතිදස්සෝත් දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යයෙහි අතිදස්සෝත් දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යයෙහි අතිදස්සෝත් දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යයෙහි අතිදස්සෝත් දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යයෙහි අතිදස්සෝත් දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යයෙහි අතිදස්සෝත් දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත්තෝත් එම කාර්යයේ අතිදස්සෝත් දෙවියන්ට නමස්කාර කරමි.. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සෙවණය කිරීම තම වගකීම කරගත්තා වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත්තා වූ ඒ කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත්තා වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත්තා වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත්තා වූ ඒ කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත්තා වූ ඒ කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත්තා වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාර කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත්තා වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි. සීතා දේවිය සමග වැඩ සිටින ශ්‍රී රාමා දෙවියන්ගේ පාද සේවනය කිරීම තම වගකීම කරගත්තා වූ එම කාර්යයේ අතිදක්ෂ වූ දෙවියන්ට නමස්කාරය කරමි.